දැන් අමනුෂ්‍යයන් කිපිලා තමන්ට විරුද්ධව නැගී හිටපු අවස්ථාවක තමයි බුදුරජාණන් වහන්සේ කරණීයමෙත්ත සූත්‍රය වදාළේ. ඉතින් නිතර ශ්‍රද්ධාවෙන් කරණීයමෙත්ත සූත්‍රයේ මේ සිතින් දැන් තියෙනවනේ අකුසලෙන් හිත වැහෙන්න හොඳ නෑ කියලා. ඒ කියන්නේ මං යක්කු එළවනවා කියලා හිත තොට කියලා කරණීයමෙත්ත සූත්‍රය කියන එක නෙමෙයි මේ කියන්නේ. සමහර අය රතන සූත්‍රය කියන්නේ යක්කු පුපුරලා යන්න මේක කියන්න ඕන කියලා තරහෙන් කියනවා. දුම්මල ගහගෙන එහෙම නෙමෙයි කියනවා. පිරිත මෛත්‍රියෙන් කියනවා කියනවා. ඒතර නිතර නිතර කරණීය මෙත්ත සූත්‍රය සජ්ජායනා කිරීම. ඊළඟට රතන සූත්‍රයේ තුන්බියක් දුරු වුණ දේශනාව. රතන සූත්‍ර සජ්ජායනාව. ඊට පස්සේ මාරක දුරු වෙන පිරිතක් නේ මෝර පිරිත. දැන් මේ නාගසේන මහරහතන් වහන්සේ මෙතන දේශනා කරනවා පිරිතෙන් ආරක්ෂාව ලැබූ කල්හි මහ රජාණෙනි පුරුෂයෙකුට දෂ්ට කරනු කැමැති සර්පයා දෂ්ට නොකරයි. විවර කළ මුඛය වසා ගනී. සොරුන් විසින් ඔසවාගත් මුගුරත් ඇඟට නොවදී. ඔවුහු මුගුරු බැහැර කර දමා ප්‍රේමෙන් ළඟට එති. කිපුණු හස්තියා ළඟට දිව අවුත් නවතී. දැල්වෙන මහ ගිනි කඳ පවා ළඟට පැමිණ නිවෙයි. කැවුණු හලාහල විෂ පවා බෙහෙතක් වෙයි. ආහාරයක් වශයෙන් හෝ දිරවා යයි. මේ විසක් කැවුණොත් ඒක බෙහෙතක් වෙනවා කියනවා. බෙහෙතක් වෙනවා කියන්නේ ඒ කවපු විෂ ඇඟට ගිහිල්ලා ඇඟේ ලෙඩකුත් සනීප කරගෙන තමයි ඒක නැති වෙන්නේ. එක්ක දිරවනවා කියනවා ඒක ආහාරයක් වගේ. ඊළඟට නසනු කැමැතිව පැමිණි වධකයෝ ළඟට පැමිණ දාසයෝ වෙති. පයට පෑගුණු උගුලට හසු නොවෙති. නූල් පැන්නුමක් තිබ්බොත් අහු වෙන්නේ නෑ. උගුල් වලට අහු වෙන්නේ නෑ කියනවා. වෙඩි වදින්නේ නෑ කියනවා. ඊට පස්සේ අහලා නැද්ද කියලා අහනවා බෝසත් මොනරා අවුරුදු 700ක් ජීවත් වුණා කියනවා. මේ කිසිම මල පුඩුවකට අහු වෙන්නේ නැතුව පරම්පරා හතක් රාජකීය වැද්දන් ලවාවත් රජවරුන්ට අල්ල ගන්න බැරි වුණා කියන මෝර පිරිත සජ්ජායනා කරපු නිසා. යම් දවසක පිරිත සජ්ජායනා කළේ නැද්ද එදා තමයි කියනවා අහු වුනේ. ඉතින් ඒ නිසා මෝර පිරිත කියන්නේ මාරක දුරු වෙන එකක්. දැන් වාහනවල යන අය, ගමන් බිමන් යන අය මෝර පිරිත නිතර සජ්ජායනා කරනවා නම්. ඊට පස්සේ ඔය ළමයින්ට මාරක තියෙනවා, අතුරු අන්තරා තියෙනවා, කරදර තියෙනවා කියලා මිනිස්සු ඔය හුල්ල හුල්ල ඉන්නේ. ඉතින් නිතර මෝර පිරිත වගේ දේවල් සජ්ජායනා කරනවා නම් ඒක ලොකු ආරක්ෂාවක් එයාට.